Wangi. එන්නේ ඔව් මේ අර යකඩ මේවා දාලා ඔක්කොම ඒක ගියොත් අපි යනවා කියලා තමයි ඉන්නේ. ඉතිපස්සේ රෝද සෙට් එක දිනනවා මම කන්ට්‍රෝල් එකේ. පිළිපස්සේ ස්ප්‍රෙඩ් ගහලා දින්න. මේ කියන්නේ නේ සුට්ට ගාවට හේතු විතරයි ඈ. ඔබින්ද ලයින් එකේ ඉන්න ගමන් ගන්න. පොඩි ප්‍රමාණයක් ඈ කප්ලින් බුරුල් වෙන්න. ළගේ මේ ඔයිස් එකේ කප්ලින් උස්සන්න. ඔයා එනකම් හිමීට 10 විතර. වෙලා ප්‍රශ්නයක් නෑ ඈ. ඔයා මේ කීරකම මොකක් කරන්න එපා. ඒ කියන්නේ කොහොමද යන්නේ මොකක් එපා. මොකක් යන්නේ මේ කොහොමද යන්න එපා. ඒ කියන්නේ කෝච්චිය එන පැත්තට ගිහලා රතු කොටි දාන්න ඕනේ ලැහැත්තිලා කියන්නේ. මේ bogie වටන on this bogie derailed day by day. ඔන්න ගන්නට වගේ යන් එනං ඈ. හදිස්සියක් වුණොත් මම කෝල් එකක් දෙන්න. මම පිටිපස්සෙම ඉන්නේ ඈ. මේකේ දැන් ඩ්‍රයිවර් විමුණක් බහින්න බෑනේ. මේ මොකදවත් දෙන්නේ නැහැ. කෝච්චියේ සම්පූර්ණ මේ සිද්ධියට අදාළ වෙලා දෙන්නේ මොකද කරන්නේ මොකද